ඉස්සර මගේ පුතේ අර පහේ ටොපි කියලා තිබ්බා. ඒක තහනම් කරානේ. හැබැයි තහනම හරන ඉවත් කරන්න ඕන. ඔය මදන මෝදකය හදන්නේ මත් මොනවද? ගංජා එලිමෙතලින් රස කරලා. ඒ නිසා නැවත වතාවක් පහේ තොපි රටට දෙන්න ඕන. මං වගේ එකෙක් ලංකාවේ රජ වෙන්න කියලා පුතේ පිරිමි ප්‍රාර්ථනා කරපන්. මං නෙමෙයි, මං වගේ එකෙක්. අනිවාර්යෙන් රටේ නැවත ගංජා සිටවන්න. අනිවාර්යෙන් කරන්න. ඉස්සර මිනිස්සුන්ගේ ඒ උත්තේජන ශක්තිය තිබුණේ ගංජාත් එක්ක. හැබැයි ගංජා බොන්න නෙමෙයි මං මේ කියන්නේ. ගංජා කාපල්ලා පුතේ. ගංජා කෑවත් ඒ වගේම තමයි, හඳේ තමයි. හැබැයි ඒක ඇඟට හොඳයි. නේද? ඔබ අම්මලා මට බනි. හැබැයි ඉතින් ඔయిత වඩා රටේ දේවල් වෙනවා. දරුවන් ශක්තිමත් කරන්න මට මේක කියන්න වෙනවා.